වායු සමීකරණ ශිල්පය, විදුලි කාර්මික ශිල්පය, ජලනල කාර්මික ශිල්පය සහ අනෙකුත් කාර්මික ශ්‍රේෂ්ඨයන් පිළිබඳ ඔබලාව දැනුවත් කරන කාර්මික දෝෂ හඳුනා ගැනීම සහ ඒවාට විසඳුම් දන්න සිංහලෙන් කියා දෙන ලංකාවේ එකම YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. වගේම කාර්මික ශ්‍රේෂ්ඨය පමණක් නෙවෙයි, ගෙදර දොරේ නිතර ඔබ භාවිතා කරන උපකරණ වල දෝෂ හඳුනා ගැනීම මෙන්ම නිවසේදී අප එම දෝෂ निराකරණය කරගන්නේ කෙසේද කියලා මේ SLEC YouTube channel එක මගින් ඔයාලට කියලා දෙනවා. ඒ වගේම යාළුවනේ, අද අපි කතා කරන්න යන මාතෘකාව තමයි ජල සම්පාදන ඒකකයෙන් ඔබ නිවසට ජලය අරගෙන තියෙනවා නම් ඒ සඳහා සවි කරලා තියෙන මෙන්න මේ මීටර එක ගැන. ගොඩක් දෙනා ජල සම්පාදන ඒකකයෙන් ලබා දෙන ජලය පරිභෝජනය කළාට ඒ සඳහා වැය වෙන ජල ගාස්තුව යුනිට් එකක් සඳහා අය කරන මුදල එම මුදල ගණනය කරගන්නේ කෙසේද? ඒ වගේම තම නිවසේ කාර්යයන් සඳහා මසකට වැය වන ජල ධාරිතාව කොපමණද යන්න හරියට නිවැරදි අදහසක් නැහැ. මෙම වීඩියෝ අවසානයේත් එක් නැරඹීම තුළින් එම ගැටලු සියල්ලටම පිළිතුරු ඔබට ලබා ගන්න පුළුවන්. මීටරයේ අසලට ජලය ලබා දෙන්නේ අඟල් භාගයක PVC බටයකින්. එනම් මීටර එක අසලට මෙන්ම මේ විදිහේ අතින් ක්‍රියා කරවීමට හැකිවන ලෙස වෑල් එකක් දාලා තමයි ඔයාලට මීටර එක සවි කරලා තියෙන්නේ. ඔබ කවුරුත් දන්නවා මේ වෑල් එක විවෘත කරාම ජලය මීටර එක හරහා ගොස් ටැංකියට පෙරවීම සිදු වෙනවා. මීටර එක කරකැවෙන වෙලාවට මෙන්න මේ විදිහට තමයි ඔබට බලා ගන්න පුළුවන්. මෙහිදී ඔබේ නිවසේ සවි කරලා තියෙන මීටර එකේ ඉලක්කම් 8කින් සමන්විත වෙලා තියෙනවා. එනම් ස්පීඩ් එක වැඩියෙන්ම කරගෙන අග ඉලක්කම කොටස සම්පූර්ණ වටයක් කරකැවීම අපි සලකන්නේ වතුර ලීටර් 1ක ප්‍රමාණයක් මීටර එක හරහා ගමන් කරා යන්න. ඒ වගේම මෙම පිළිවෙලට අග ඉඳන් පැමිණෙන ඊළඟ ඉලක්කම සම්පූර්ණ වටයක් කරකැවීම අපි සලකන්නේ ලීටර් 10ක් විදිහට. මෙහිදී සම්පූර්ණ වටයක් යනු අංක 1 සිට නැවත බිඳුව දක්වා මීටර එකේ අගයන් කැරකීම. මෙහිදී රතු පැහැයෙන් ඉලක්කම් කාණ්ඩ 4ක් ඇති අතර ඊට ඉදිරියෙන් ඇති සුදු පැහැති කාණ්ඩය ඇති ඉලක්කම අපි සලකන්නේ ලීටර් 1000ක් ලෙසයි. එනම් ලීටර් 1000ක් අපි සලකනවා යුනිට් එකක් විදිහට. එනම් සංකේතවත් අයුරින් දක්වනවා නම් එය ඝන මීටර් එකක්. එනම් මෙන්න එතන තියෙන අගය එක අංකයකින් ඉහළ ගියොත් අපි සලකනවා ලීටර් 1000ක් ලෙස. මේන් ඔබට මීටර එක කියවීම සඳහා දැනුමක් ලැබෙන්නේ නැtei කියලාම සිතනවා. ඒ වගේම නිවෙස් සඳහා යුනිට් එකකට නැත්නම් ලීටර් 1000කට අය කරන මුදල රුපියල් 20ත් 30ත් අතර වෙනවා. ඔබට එය වඩාත් තහවුරු කරගන්න මෙන්න මේ මම කියන ක්‍රමය අනුගමනය කරන්න පුළුවන්. මේ තියෙන්නේ ජල බිල්පතක රූප සටහනක්. මෙහිදී ඔබ නිවසට අදාළ සියලු විස්තර සඳහන් වෙනවා. මෙහිදී මාපක අංකය වෙන්නේ මීටර් එක ඉහළ කොටලා තියෙන අංක 10. ඒ වගේම ප්‍රභේදය කියලා කියන්නේ ඔබ ජලය ලබාගෙන තියන්නේ කුමන කාණ්ඩයේද යන්න. 10 වෙනි ඉලක්කමෙන් සඳහන් වෙන්නේ නිවෙස් සඳහා ජලය ලබා දෙන කාණ්ඩය ලෙසයි. ඒ වගේම ව්‍යාපාර ස්ථානයක් අයිති වෙන්නේ 70 කාණ්ඩයට. එනම් ව්‍යාපාර ස්ථානයක ජල බිල්පතේ සඳහන් වෙන්නේ 70 කියලා. පන්සලකටම් 81. මෙන්න මේ විදිහට කාණ්ඩ අගයන් වෙනස්කම් පවතින බිල්පත්වල ජලය ඝන මීටරයක් සඳහා අය කරන මුදල වෙනස් වෙනවා. මෙහිදී මාසෙට දවස් 30ක් ලෙස සලකලා තමයි ජල සම්පාදන මණ්ඩලයෙන් බිල්පත සකස් කරලා තියෙන්නේ. එනම් මෙන්න මේ කොටස දක්වලා තියෙනවා මෙම මාස ඔබ භාවිතා කරනු ලැබූ ජල පරිමාව ඝන මීටර වලින්. ඒ සඳහා අය කරනු ලැබූ මාසික අය කිරීම පහතින් දක්වලා තියෙනවා. හරිම සරලයි. මෙහිදී මුළු මාස අය කරනු ලැබූ මුදලෙන් ජල ඝන මීටර ගණන බෙදීමකට ලක් කරලා බලන්න. මෙහිදී ලැබෙන පිළිතුර තමයි ඝන මීටරයකට අය කරන මුදල වෙන්නේ. උදාහරණයක් විදිහට මෙම බිල්පත ගතොත් ජල ගාස්තු මෙම මාස රුපියල් 301යි. අපි ඒක බෙදනවා ඝන මීටර 15වෙන්. මෙහිදී අපට ලැබෙන පිළිතුර 20ට ආසන්න අගයක්. එනම් මෙහිදී අපිට නිගමනය කරන්න පුළුවන් එක ඝන මීටරයකට අය කරන්නේ රුපියල් 20ක් හෝ ඊට ආසන්න මුදලක් කියලා. ඔබ නිවසේ ජල බිල්පත් කිහිපයක් සංසන්දනය කරලා ඔබට බලන්න පුළුවන් ලීටර් 1000කට අයවන්නේ රුපියල් 20ක් හෝ ඒ ආසන්න මුදලක් බව. එනම් ජල බිල්පත පිළිබඳ සහ අය කරන ගාස්තු පිළිබඳ දැනුමක් ලැබෙන්නේ නැtei කියලා මම හිතනවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා අපි මුදල් ගාලා ජලය පරිභෝජනය කරාට නිකන් නිකරුණේ ජලය අපතේ හැරීම වළක්වන්න කියලා. ජලය මිල කළ නොහැකි සම්පතක් කියලා මතක තබා ගන්න. මේ වීඩියෝ මගින් ඉදිරිපත් කරනු ලැබූ අර්ථය ඔබට මනා ලෙස අවබෝධ වෙන්නේ නැtei කියලා මම හිතනවා. ඒ වගේම යාළුවෝ මෙම වීඩියෝ පිළිබඳ ගැටලු සහගත තැන් තිබෙනවා නම් නව අදහස් සහ අඩුපාඩු තිබෙනවා නම් පහතින් කමෙන්ට් එකක් දාන්න. මම මීට කලින් වීඩියෝ එකක් කරා නිවෙස්වල ජල ටැංකියට ෆ්ලොට් වෑල් එහෙම නැත්නම් බෝල් වෑල් දැමීම මගින් විශාල ලෙස මුදල් නාස්තියක් සිදු වෙනවා කියලා. ඒක ගොඩක් වටින වීඩියෝ එකක්. ඒකට හොඳ ප්‍රතිචාර තිබුණා. ඔබ එම වීඩියෝ එක බැලුවේ නැත්නම් පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා.
එතනින් ගිහින් ඔබට බලන්න පුළුවන්. ඒ වගේම තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න, දැන්ටමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට එහායින් නැති bell icon එක click කරලා දිගටම රැඳී සිටින්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්.